Dinuka with Electro. ආයිබෝවන් ඉතින් කොහොමද ඔයගොල්ලන්ට ඔන්නදත් මම අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ආවනේ අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ pixel LED controller එකක්. ඉතින් ආවනේ අපි බලමු මොකද්ද මේ controller කියලා. මේ controller එක T-1000S SD card controller pixel LED එක. ඉතින් මේක DMX 512යි 2811 කියන lighting තමයි මේක support කරන්නේ. ඉතින් යාළුවනේ මේකේ අපිට graphic වලටත් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ processor එක තියෙන්නේ AMD Firepro 2270 කියන chipset එක. graphic RAM එක 2GB එනවා. video output එකක් එනවා සහ graphic processor එක AMD chip වලින් තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. එතකොට මේක software එකක් මගින් අපිට ඕනම design එකක් කරලා SD card එකක් මගින් අපිට මේකට control කරන්න පුළුවන්. ඒකෙන් තමයි ඔක්කොම වැට්ටික වෙන්නේ SD card එකෙන්. මේ module එකට pixel LED 2000ක් විතර එකපාර run කරන්න පුළුවන්. එතකොට 2811 2812 සහ 19.3 කියන support මේකට support කරනවා. ඒතකොට මේකට අපිට normally chip එකක් හම්බ වෙනවා. මේකේ පැත්තෙන් අපි බලපුවාම chip එක ගන්න port එක තියෙනවා. ඊට පස්සේ power LED එක තියෙනවා. අනිත් LED එක error LED එක. අපිට මේකට power එක දෙන්න පුළුවන් 5 volt වල ඉඳන් 24 volt වෙනකන්. ඊට පස්සේ data out එක තියෙනවා. ඊට පස්සේ multi function connectivity එකක් මේකේ තියෙනවා. out A out B එතකොට input A input B කියන්නේ ඒ multi function අපිට වෙනත් මේ වගේ module එකකට ගන්න සහ පිට කරන්න එහෙම වෙනවා. මේ module එකට button හතරක් දීලා තියෙනවා. මේ button හතර පළවෙනි button එක set button එක, දෙවෙනි එක mode එක, 3 4 speed අඩු වැඩි කරන button දෙක. ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ එකේදී මම මේක පැහැදිලිව මේක software එක සහ මේක ඉතුරු කොටස් ටික මම නම් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මම ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලට ඒ ටික ඔක්කොම පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එක දැන්ට මේ ප්‍රමාණවත් වෙයි කියලා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකකින් මම software එක හා මේකේ ඉතුරු link කරන දේවල් ටික මම ඔයාලට පැහැදිලිව එකින් එකට මම කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ subscribe කරන්න, bell icon tick කරන්න, share කරන්න, like කරන්න. ඉතින් යාළුවනේ අපි නැවත මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔය අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.